සුබ දවසක් මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් අපි අද තවත් අලුත් වැඩසටහනකින් හමු වුණා ලංකා ගාඩන් YouTube නාලිකාව තුලින්. අද අපි බලමු මේ වගේ වතුර මාධ්‍යයක වැඩි දියුණු රෝපණය කරපු මේ වගේ පොල් ගහක් කොහොමද නැවතත් වෙන භාජනයකට දාගන්නේ කියලා. දැනට වසර දෙකක් වගේ කාලයක් තිස්සේ වතුර භාජනයක තමයි මේ පැලේ රෝපණය කරලා තියෙන්නේ. අද අපි බලමු කොහොමද මේක හරියාකාරව වෙනත් භාජනයකට යොමු කරගන්නේ කියලා. මුලින්ම අපි වත් කරගමු. මේ ආකාරයේ සාර්ථක මුල් ඇවිල්ලා තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. බලන්න මේ මුල් දැන් බඳුන් ගත කරන්න කාලේ හරි. ඒක නිසා අපි බලමු මේ කොහොමද කටු ආරක්ෂාවෙන් විදිහට භාජනයකට දාගන්න කියලා. ඒකට ඔයගොල්ලෝ ගන්න මෙන්න මේ වගේ ප්ලාස්ටික් පෝච්චියක් තමන්ටම කැමති ආකාරයකට පැලේ භාජනය සිටව ගන්න උත්සාහ කරන්න. මම හිතනවා මේ ආකාරයට හිතවගත්ත සුදුසුයි කියලා. ඉතින් ඒක නිසා මෙන්න මේ ආකාරයට තියලා අපි මේකට බඳුන් මිශ්‍රණය පුරව ගන්න ඕනේ. ඒකට ඔයගොල්ලන්ට දැනීමක් ඇති සාමාන්‍ය මතු පිටපස් ඒත් එක්කම කොම්පෝස්ට් වැලි සහිත පස් මාධ්‍යයක් තමයි මේකට අපි පාවිච්චි කරන්නේ. මේ ආකාරයට දාගන්න. කොම්පෝස්ට් ටිකක් තියෙනවා නම් හොඳයි. මොකද මේ පැලේ වතුර භාජනයක තිබිලා දැන් අලුතෙන් බඳුන් මිශ්‍රණයකට දානකොට පැලේට පොහොර අවශ්‍යයි. ඒක නිසා මේවා දාගන්න. කොටසක් දාගෙන හරියාකාරව තද කරගන්න. බඳුන් මිශ්‍රණය සකස් කරගන්නට ඔයගොල්ලෝ උත්සාහ කරන්න. හොඳින් ජලය බැස යන මාධ්‍යයක් හදලා දෙන්න ඕන අපි මේ පොල් පැලවලට. මොකද නැත්තම් මුල් කුණු වෙන්න බලනවා. ඒ නිසා ඔයගොල්ලෝ හොඳින් පුරව ගන්න. මේ ආකාරයට සකස් කරගත්ත වැලි සහිත මාධ්‍යයක්. ඔයගොල්ලෝ හැම වෙලේම හොඳින් පස් තද කරගන්න. මොකද මුල් අතරට හොඳට පස් කාවදින්න ඕනේ. එහෙම කරපු තරමට ඉක්මනින් කෙඳි මුල් අද්දලා මේ පැලේ පසට සම්බන්ධ වෙනවා. ඔයගොල්ලෝ බලන්න පස් මාධ්‍ය පුරවන අවසන් අපි ඊළඟට සාමාන්‍ය කප්පාදුවක් කරමු. මෙන්න මේ පැලේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේ කොටස් වල අර මම ඔබට කලින් කියලා තියෙනවා වගේ දැල් හනසු. මෙන්න මේ තියෙන කොටස මේ දැල් හනසු කොටස ඉවත් කිරීම සිද්ධ කරන්න ඕනේ අපි මේ පැලේ. ඊළඟ මෙන්න මේ අපි ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ අත්ත අපි හරව ගන්න නම් ඒක අයින් කරගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද සාර්ථකව මේ වැඩේ කරන්න කියලා. මුලින්ම අපි මේ මෝරපු අත්ත ඉවත් කරගැනීම කරමු. අපි ඊළඟට මෙන්න මේ අත්ත ඉවත් කරගමු. ඒත් අයින් කරපුවම ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙන්න මෙතන මේ පේන හනසු කොටසත් අයින් කරගන්න. ගහේ අලංකාරය වැඩි කරගන්න.
මම ඔයගොල්ලන්ට කලින් සඳහන් කරලා ඇති මෙන්න මේ අතු හැඩ කරගන්න ඕන නිසා අපි හැම වෙලේම මෙන්න මේ අතු සුද්ධ කරලා මෙන්න මේ ආකාරයට දින දෙක තුනකට වතාවක් අතු හැඩ ගැසීම කරන්න ඕනේ. එහෙම කරගත්තොත් ඔයගොල්ලන්ට පහසුයි අතු ඉක්මනින්ම හැඩයක් ගන්න. එහෙම නවන හැම අවස්ථාවකම ඔයගොල්ලෝ උත්සාහ කරන්න මෙන්න මෙතන අත්ත මුල දුර්වල ස්ථානයක් හින්දා එතන ඇඟිල්ල තියාගෙන අනිත් අතේ ඇඟිල්ල තියාගෙන මේ අත්ත මෙන්න මේ ආකාරයට පාත් කරන්න. ඊළඟට බලමු මේ අතු තුනට අමතරව මෙන්න මේ තියෙන දැල් හනසු කොටස මේක ඉවත් කරගන්න ඕනේ. ඒක නිසා කොහොමද කරගන්නේ කියලා බලමු. අවසාන වශයෙන් අපිට පුළුවන් මෙන්න මේ අතු කොටස ඕනට පේන ඇති ඉවත් කරගන්න ඕනේ. එතන දැල් හනසු කොටසක් තියෙනවා මෙන්න මේ අත්තේ මෙන්න මේ ගොබේ ආවරණය වෙන විදිහට. ඒක නිසා අපි තාම පරිස්සමට මෙන්න මේ කොටසට කැපුමක් දාන්න ඕනේ. හැම වෙලේම උත්සාහ කරන්න මේ වගේ දළුවත් සුද්ධ කරනකොට ගොඩක් පහළට සුද්ධ කරන්න එපා. හැම වෙලේම අත දෙපැත්තේ දාර දෙක දිග ඔයගොල්ලන්ට තේරෙනවා ඒක දළු අත්තට අමාරු තැනක් තියෙන. එතනදී කපන්න එපා. ඒ කියන්නේ දැල්ල බර වැඩි වෙලා අත්ත නැමෙන්න පුළුවන් බිමට. එහෙම වුණොත් ඒ දළු අත්තෙන් ප්‍රයෝජනයක් නැති වෙනවා. ඒකින්ද මෙන්න වගේ මගකට සුද්ධ කරගන්න. සුද්ධ කරගෙන ඊට පස්සේ සති දෙකකට විතර පස්සේ නැවත ඕගොල්ලන්ට පුළුවන් ඒ අත්ත නැවත කප්පාදුවක් කරන්න. නිරන්තර අවධානය යොමු කරන්න ඕනේ පොල් බොන්සායි පැලයක් හදා ගන්නකොට. මොකද අතු ටික සකස් කරගැනීම තමයි
මූලිකම කාරණාව. ඒ නිසා හැම වෙලෙම ඔයගොල්ලෝ අවධානයෙන් ඉන්න ගහේ වර්ධනය වෙන. ඔව් යාළුවනේ. ඉතින් බොහොමත්ම ස්තුතියි. අපි ඕගොල්ලන්ටත් අවශ්‍ය වෙයි ඉදිරි දිනයක ඔයගොල්ලෝ මේ ආකාරයට පැලැස් සකස් කරන්න තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ ආකාරයට අතු ටික හදාගන්න, ට්‍රේනින් කරගන්න, මුල් ටික හදාගන්න, බඳුන් ගත කරගන්න. ඉතින් මම ඔයගොල්ලන්ට අදගෙන ආපු වීඩියෝ ඉතින් අවසන් කරන්නම්. ඔයගොල්ලෝ වැදගත් යමක් ගත්තා කියලා ඔයගොල්ලෝ විශ්වාස කරනවා නම් ඔයගොල්ලෝ මගේ වීඩියෝට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ට බලා ගන්න පුළුවන් විදිහට ඔයගොල්ලෝ මගේ වීඩියෝ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඔයගොල්ලෝ දාන ලයික් කමෙන්ට් අනුව තමයි තවත් අපේ බොන්සායි වැඩසටහනට, පොල් බොන්සායි වැඩසටහනට අලුත් යාළුවන්ට එකතු වෙන්න හැකියාවක් ලැබෙන්නේ. තවත් අලුත් යාළුවෝ එකතු කරගන්න ඔයගොල්ලෝ උදව්වක් දෙයි කියලා මම විශ්වාස කරනවා. බොහොම ස්තුතියි මගේ යාළුවෝ සියලුම දෙනාට.